හැමෝටම සුබ දවසක්. හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. අද ඉතින් ඉරිදා උදේනේ හස්බන්ඩ් මේ ලෑස්ති වෙන්නේ රෙදි ටික හේ දෙන්න දාන්න. අද ඉතින් අපි රෙදි ටික වේලගන්න එළියනේ. එයා රෙදි ටික දාන අතරතුරේ මම මොනවද කරේ, පිටර ටිකක් ඊතර තිබුණා. ඒක තම්බලා, ලුණු, ගම්බිරිස්, මයෝනිස් වගේ ටිකක් එහෙම එකතු කරලා මේක කලවම් කරලා ගත්තා. අබ පේස්ට් එකිනුත් චුට්ටක් මම මේකට එකතු කරගත්තා. මම මේක හදන්නේ පාන් එක කන්න. අද ඉතින් සිම්පල් විදිහට තමයි උදේ කෑම එක ලෑස්ති කරගත්තේ. මොකද මං අද වේලාසනම උයන්න පටන් ගන්නවා. අද මම චිකන් කරි එකක් හදනවා. ඒකට තුන පහයකකුත් හදාගන්න ඕනේ. මොකද එළියට ගිහිල්ලා ඇවිල්ලා මට හදන්න බැරි නිසා තමයි උදේට කෑම කාලා ඒක හදන්න ලෑස්ති වුණේ. මේ චිකන් කරි එකට තුන පහයකක් හදාගන්න ඕනේ. ඒකට ගම්බිරිස් ඇට, කොත්තමල්ලි, සෝදුරු, මාදුරු වගේම එනසල්, කුරුඳු පොතු, කරම්බ නැටි මේ වගේ වේලපු මිරිස් කරල් දෙක තුනකුත් මං එකතු කරලා මේක ටිකක් බැදගත්තා. මලීෂ කිව්වා එයාට අරගෙන යන්න මුං ඇට කැඳ එකක් හදලා දෙන්න කියලා. මොකද එයාට මුං ඇට කැඳ එක හොඳටම රස වැටිලා වගේ. ඒ නිසා ඔන්න එක පැත්තකින් ඒකත් මං ප්‍රෙෂර් කුකර් එකේ තැම්බෙන්න තිබ්බා. මේ චිකන් කරි එක හදාගන්න කරපිංචා වැඩිපුර එකතු කරගන්න ඕනේ. මම නැටිත් එක්ක තමයි එකතු කරගන්නේ. මීට වඩා එකතු කරගත්තත් මේ චිකන් කරි එක ගොඩක් රසයි වගේම සුවඳයි. මේ කරපිංචා ටික බැදගන්නකොට තෙල් මුකුත් එකතු කරන්නේ නැතුව තමයි බදින්නේ. ඒ වගේම පාට වෙනස් වෙන්නේ නැතුව තමයි මම මේ විදියට බැදගත්තේ. බලන්නකෝ ඒකේ ලස්සන. මේ විදියට පාට නොවෙන විදියට බැදගත්තට පස්සේ මේක හොඳින් කුඩු කරගන්න ඕනේ. අද කැරට් ටිකකුත් මං හදා ගන්නවා. මම මේ චිකන් එකට තෙල් ටිකක් දාලා සූදුරු ටිකක් එකතු කරලා ලුණු තමයි මේ එකතු කරගත්තේ. සුදු ලුණු ඉඟුරු එකතු කරාට පස්සේ මං තක්කාලි එකතු කරගත්තා. ඊට පස්සේ මස් එක තමයි එකතු කරගත්තේ. ඉතින් තක්කාලි ටික ටිකක් බැදුනට පස්සේ තමයි මස් එකතු කරගන්නේ. කහ කුඩු, ඒ වගේම ගම්බිරිස් කුඩු සහ මේකට මම මිරිස් කුඩු තමයි එකතු කරගන්නේ. මිරිස් කුඩු මම මේ එකතු කරගන්නේ බැදලා ගෙදරම කුඩු කරගත්තු මිරිස් කුඩු. බලන්නකෝ ඉතින් ඒකේ පාට. මේ විදියට එකතු කරලා හොඳින් මේක කලවම් කරලා තැම්බෙන්න තියන්න ඕනේ. අද මේ චිකන් කරි එක හදන්නේ මලේෂ වැඩ කරන තැනේ කෙනෙකුට දෙන්න. කලිනුත් මං ඒගොල්ලන්ට කෑම හදලා දීලා තියෙනවනේ. ඒ කෙනාට දෙන්න තමයි. එයා ඉතින් හස්බන්ඩ්ට කියලා තියෙනවා සතියකට එකපාරක් හරි මොන හරි උයලා ගෙනල්ලා දෙන්න කියලා. ඔන්න චිකන් එක තැම්බෙන අතරතුරේ මම මුං ඇට කැඳ එකත් හදන්න පටන් ගත්තා. පොල් කිරි ටික එකතු කරලා මම සව් තමයි අද එකතු කරගත්තේ හොදලා. අද මම සීනි වෙනුවට හකුරු තමයි එකතු කරගන්නේ. හකුරු එකතු කරාම හරිම රසයි. මේකට පැණි වුණත් එකතු කරගන්න පුළුවන් සීනි වෙනුවට. මලීෂ ඉතින් ආසාවෙන් හදලා දෙන්න කියපු නිසා අද ටිකක් මං එයාට රසට තමයි මේක හදලා දෙන්න හිතුවේ. ඒ නිසා මම මේකට හකුරු තමයි එකතු කරගත්තේ. මලීෂට මම කිව්වා රෑට නිදාගන්න කලින් මුං ඇට ටිකක් පෙඟෙන්න දාන්න මට මතක් කරන්න කියලා. එයාට අමතක වෙලා කොහොම හරි රෑ නිදි මරගාතේ ඇවිල්ලා මුං ඇට හෙන ගොඩක් එයා පෙඟෙන්න දාලා. කරන්න දෙයක් නෑ ඉතින්. පෙඟෙන්න දාපු ටික ඔක්කොම මං හදලා දුන්නා එයාට. කලින් මම පෝක් කරි එකක් හදලා දෙනකොට හොඳ සැරට තමයි හදලා දුන්නේ. ඉතින් ඒ ලේඩි හස්බන්ඩ්ට කියලා තිබුණා මීට වඩා සැර එයාට කන්න පුළුවන් කියලා. ඒක නිසා ටිකක් සැරට මොන හරි උයලා ගෙනල්ලා දෙන්න කියලා තිබුණා. ඔන්න මං අද ඉතින් එයාට කටට සැරටම මේ චිකන් කරි එක හදන ගමන් ඉන්නේ. චිකන් එක හොඳින් තැම්බුණාට පස්සේ තමයි කුඩු කරගත්තු තුන පහක මේ විදියට මම එකතු කරගන්නේ. මේ වෙලාවේ නම් පුදුම සුවඳක්. කරපිංචා ගොඩාක් එකතු කරලා තියෙනවනේ. ඉතින් හරිම රසයි වගේම හරිම සුවඳයි මේ චිකන් කරි එක. විනාඩි දෙක තුනක් වගේ ලිපේ තියලා බාගන්න තමයි තියෙන්නේ.
බලන්නකො මේකේ පාට එයා කිව්වලුනේ කටට සැරට හදලා මොන හරි ගෙනල්ලා දෙන්න කියලා. ඔන්න ඉතින් මිරිස් කුඩු හොඳටම එකතු කරලා මේ චිකන් කරි එක හැදුවා. හරිම සුවඳයි වගේම රසයි. මම දැන් ජපානයේ කට්ටිය හදන ශිරි ශිරි නින්ජින් කියන එක තමයි හදන්න යන්නේ. ජපානයේ කැරට් වලට නින්ජින් කියලා තමයි කියන්නේ. ඉතින් හොඳටම මේ විදිහට කැරට් ටිකක් ග්‍රේට් කරගත්තා. මේ කැරට් ටිකත් අර ලේඩි තමයි එවලා තිබුණේ හස්බන්ඩ්ගේ අතේ. කැරට් නම් ගොඩාක් ෆ්‍රිජ් එකේ තියෙන හින්දා තමයි මම හිතුවේ මේ ශිරි ශිරි නින්ජින් එක හදාගන්න. අද මේ කැරට් ටෙම්පරාදුව මං හදන්නේ හස්බන්ඩ්ටයි මලේෂියාටත් දීලා අරින්න. අර ලේඩිටත් ටිකක් දීලා අරිනවා. ඉතින් මම අද සෙසමි ඔයිල් වලින් තමයි මේක ටෙම්පරාදු කරන්නේ. මේ ශිරි ශිරි නින්ජින් කියන කැරට් ටෙම්පරාදුව තල තෙල් වලින් තමයි අනිවාර්යයෙන්ම ටෙම්පරාදු කරන්න ඕනේ. එතකොට තමයි ගොඩාක් රස. ලුණු කුඩු ටිකක් එහෙම දාලා මේ කැරට් ටික මැලවෙනකන් ටෙම්පරාදු කරගන්න ඕනේ. මම මේ එකතු කරේ ටූනා. ඉතින් ටූනා ටින් දෙකකුත් මම මේකට එකතු කරගත්තා. මේ ශිරි ශිරි නින්ජින් ඇවිල්ලා එක එක විදියට හදනව සමහර අය. මම හදන්නේ මේ විදියට. ඉතින් ටූනා එකතු කරගත්තට පස්සේ සෝයා සෝස් තමයි මම එකතු කරගත්තේ. ඊට පස්සේ බිත්තර ටිකක් මේ විදියට කලවම් කරලා 3-4 පාරකට මේ විදියට එකතු කර කර හෙමින් සීරුවේ මේක කලවම් කරගත්තා. මේ කැරට් තෙම්පරාදුවට සමහර අය බිත්තර එකතු කරනවා, සමහර අය ටූනා එකතු කරනවා. මම ඉතින් කැමති මේ දෙකම එකතු කරන්න. මොකද මරීනා ටූනා කන්න හරිම ආසයි. ඒ නිසා තමයි මම බිත්තරත් එකතු කරලා ටූනාත් එකතු කරගන්නේ. දෙකම එකතු කරගත්තාම හරිම රසයි. ඉතින් මෙන්න මේ විදියට බිත්තර ටික එකතු කරගත්තට පස්සේ හෙමින් හෙමින් මේක කලවම් කරලා ටිකක් තැම්බෙනකම්ම මේක තෙම්පරාදු කරගන්න ඕනේ. මේකට රසට ඉතින් මම සෝයා සෝස් සහ ලුණු කුඩු තමයි එකතු කරගත්තේ. දැන් නම් මේ කැරට් තෙම්පරාදුව හදාගෙන ඉවරයි. අන්තිමට මම මේකට තල ඇට ටිකක් එකතු කරගන්නවා. තල ඇට ටිකක් එකතු කරාම ගොඩාක් රසයි. ඉතින් මේකට සාමාන්‍යයෙන් කොළ පාටක් එකතු කරන්නේ නැහැ මෙහෙ අය හදනකොට. හැබැයි මං හිතුවා කොළ පාට චුට්ටක් එකතු කරාම ලස්සනට තියෙයි කියලා. ඒක නිසා දුවගෙන ගිහිල්ලා පාස්ලි කොළ ටිකක් කඩාගෙන ආවා මගේ වගාවෙන්. කඩාගෙන ඇවිල්ලා හොදලා පුංචියට කපලා ඒකත් එකතු කරගත්තා. ඔන්න ඉතින් මම කැරට් තෙම්පරාදුව නම් හදාගෙන ඉවරයි. මං ඒ නිසා දැන් ඒ ටික නිමෙන්න මේ වගේ පුංචි බාස්කට් වලට දානවා. කලින් වීඩියෝ එක ඔයාලා දකින්න ඇතිනේ, මම සීය ෂොප් එකට ගියා සෙරියා කියන. ඒකේ මම මේ වගේ පුංචි බාස්කට් අරගෙන ආවා. මොකද දැන් මම හස්බන්ඩ්ට මලේෂියට, ඒ වගේම මලේෂියේ වැඩ කරන තැනේ යාළුවන්ටත් කෑම හදලා දෙන්න දැන් පුරුදු වෙලා නිසා ඒගොල්ලන්ට දීලා ඉන්නම කියලා තමයි ගෙනාවේ. මේ වීදුරු භාජනේ දාලා තියෙන එක අපිට කන්න ගෙදරට. මේ වට්ටක් අයක ගෙනල්ලා දැන් ගොඩාක් කල්. ඉතින් කපලා බලන්න නැතුව මම දන්නේ නෑ මේක හොඳද නැද්ද කියලා. මොකද ගොඩාක් දවස් මේක ගෙනල්ලා. කපලා බලනකොට හොඳ මට්ටමේ තිබුණ නිසා මම හිතුවා වට්ටක කරි එකක් මේකෙන් හදන්න. මේ වට්ටක් අයක පොඩිනේ, තව බටානා ටිකකුත් තියෙනවා. ඉතින් ඔන්න ඒ වට්ටක් අයකයි මේ වට්ටක් අයකයි දෙකම මම එකට දාලා වට්ටක් කරියක් හදාගන්න තමයි යන්නේ. කැරට් තෙම්පරාදුව දීලා රින්නනේ හිතාගෙන ඉන්නේ මලේෂියාටයි හස්බන්ඩ්ටයි. මං හිතුවා මිටිගිරි ටිකක් දාලා වට්ටක් අයකත් හදලා බලමු කියලා. මේ විදියට ජාති දෙකේ වට්ටක්ක පළවෙනි වතාවට තමයි මම හදන්නේ. වට්ටක්කනේ හදලා බලමු කියලා තමයි මම මේක හදන්න ගත්තේ. ෆ්‍රිජ් එක ඇතුලේ කැරට් ගොඩක් තිබුණා වගේම ඇරලා බලනකොට මට මුලින්ම පෙනුනේ මේ වට්ටක්ක ටික. ඒ නිසාම තමයි අද හිතුවේ වට්ටක් අයක හදන්න. හස්බන්ඩ්ටත් ටිකක් දීලා මලේෂියාටත් දීලා සුදු අම්මත් ඉතින් වට්ටක කන්න හරි මාසයි. මරිනත් ඉන්නවනේ. ඒ නිසා මෙන්න මේ විදියට කපලා ලොකු භාජනයකට දාලා වට්ටක කරියක් හදාගන්නයි යන්නේ. ඉතින් මම ක්ලීනින් වැඩවලට බේකින් සෝඩා පාවිච්චි කරනවනේ. මගේ බේකින් සෝඩා බෝතලේ ඉවර වෙච්ච හින්දා මලේෂියා මට ඒකත් දාලා දුන්නා.
මරීනගේ කොන්ඩෙ කැපුවට පස්සේ ගොඩාක් අය කියලා තිබුණා මරීනගේ කොන්ඩෙ හරිම ලස්සනයි කියලා. එයාට හොඳට ගැළපෙනවා කියලත් ගොඩාක් අය කියලා තිබුණා. ඉතින් ඒ හැමෝටම මං හදවතින්ම ස්තුති කරනවා. මම ඉතින් මේ වට්ටකයක හදන්න ගත්තේ හිතුමතේට. ඉතින් ලූණු ටිකක්, කරපිංචා ටිකක්, රම්පෙ, අවුමිරිස් ඒ වගේම සුදු ලූණු පොතු පිටින්ම තලාගෙන එකතු කරා. කුරුඳු කෑලි දෙකකුත් එකතු කරලා කහකුඩු ටිකක් එහෙම දාලා මම මේ එකතු කරේ අමු තුන පහසා ගම්බිරිස් කුඩු. අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරලා මුලින්ම මේක චුට්ටක් මන් තැම්බෙන්න තිබ්බා. වට්ටක ටික තැම්බේගෙන එනකොට වතුර ටිකක් මදි වුණ නිසා මම දියකිරි ටිකක් එකතු කරලා තව ටිකක් මේ වට්ටකයක හොඳින් තැම්බෙන්න තිබ්බා. මොකද මම දන්නෙත් නෑ මේ වට්ටක දෙක මොන විදියට තැම්බෙයිද කියලා. හැබැයි දෙකම එක ගානටම හොඳින් තැම්බුණා. ඊට පස්සේ මම මිටිකිරි තමයි මේ එකතු කරගත්තේ. මිටිකිරි එකතු කරාට පස්සේ මම මේ එකතු කරන්නේ චිකන් කරියකට දාන්න මම කරපිංචා වැඩිපුර දාලා තුන පහ එකක් හදාගත්තනේ. අන්න ඒකෙන් චුට්ටක් තමයි මම එකතු කරගත්තේ. ඊට පස්සේ තෙම්පරාදුවක් කරලා තෙම්පරාදුවත් ඒකට හලා ගත්තා. හිතුවට වඩා ගොඩාක් රසට තිබුණා මේ වට්ටක කරියක. ජාති දෙකක් දාලා හැදුවට මිටිකිරි ටිකක් දාලා තෙම්පරාදු කරලා ගත්තාම හරිම රසට තිබුණා. බලන්නකෝ ඉතින් පෙනුමෙන් ඔයාලට පේනව ඇතිනේ හොඳ උකුවට රස පාටට තියෙනවා. කෑම ටික හදලා හොඳින් නිමෙන්න තියලා මාත් වොෂ් එකක් දාගෙන ලෑස්ති වුණා එළියට යන්න. අද ඇත්තටම මම හිතුවේ ගෙදර ඉන්න එළියට යන්නේ නැතුව. ඉඳලා හිටලා එහෙම ඉන්නත් හිතෙනවා සමහර වෙලාවල් වලට. හස්බන්ඩ් කියලා ගෙදරට ඕන බඩු ටික ගෙන්න ගන්නවා කියලා තමයි මම මුලින්ම හිතාගෙන හිටියේ. හැබැයි මලීෂ කිව්වාද එයාගේ ගානේ ලන්ච් එක අරන් දෙනවා එළියට යමු කියලා. ඒ නිසා තමයි ලෑස්ති වුණේ ඉතින් ලන්ච් එක ගන්න යන්න. සුපුරුදු විදියට බාබකියු කන්න තමයි අපි ආවේ. මලීෂගේ ඉල්ලීමක් නිසා තමයි අද එළියට එන්න පිටත් උනේ. මං ඇත්තටම හිතුවා අද ඉරිදා නිසා ගෙදරට වෙලා ඉමු කියලා. ඉතින් ඒ නිසා තමයි උදෙන්ම කෑම ටිකත් මං හදන්න පටන් ගත්තේ. හවස් වෙලා හස්බන්ඩ කියලා හරි මායි හස්බන්ඩුයි ගිහිල්ලා ගෙදරට ඕන කරන බඩු ටික විතරක් අරන් එනවා කියලා හිතුවට මලීෂ ඉතින් කියන්න ගත්ත අද ලන්ච් එකට යමුකෝ, මං ඔයාලට අද ලන්ච් එක අරන් දෙනවා කියලා. ඉතින් ඔන්න එයා කියපු නිසා බෑ කියන්න බැරි කමට අපි ඉතින් පිටත් වෙලා ආවා. ගොඩාක් අය කියලා තිබුණා මම කෙට්ටු වෙන වීඩියෝ එක අරගෙන එන්න කියලා. මං කලිනුත් වීඩියෝ එකේදී මේක කිව්වා. මමත් ටික ටික කෙට්ටු වෙන ගමන් තමයි මේ ඉන්නේ. පේනව ඇතිනේ මෙච්චර කෑම කන ගමන් මං ඉතින් කොහොමද කෙට්ටු වෙන්නේ. මගේ ගමනේ ඉතින් මං හිමීට තමයි යන්නේ. හොඳට කාලා බීලා ඒ වගේම කට පරිස්සම් කරගන්න වෙලාවට කට පරිස්සම් කරගන්නවා. ඒ නිසා මගේ මේ ගමන ගොඩාක් පරක්කුයි. ඒ නිසා තමයි මම තාම ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවේ නැත්තේ. හැබැයි ඔයාලට පේන විදිහට මම ටිකක් කෙට්ටු වෙලා තමයි ඉන්නේ. ඒ වුණත් තාම මදි. තව චුට්ටක් කෙට්ටු වෙන අදහසෙන් තමයි මං ඉන්නේ. මොකද මට තේරෙනව මගේ ඇඟේ බර වැඩි කියලා. සමහර අය කියලා තිබුණා මීට වඩා කෙට්ටු වෙන්න එපා මේ ගාන ඇති කියලා. නමුත් මගේ ඇඟට බරක් දැනෙනවා. රස්සාවක් කරනවා ගෙදර දොරේ වැඩ කරගෙන. ඉතින් ඉන්නකොට මට ටිකක් මහන්සිය දැනෙනවා වැඩි. ඒ නිසා තමයි මම හිතුවේ මං ගැන හිතලා ටිකක් හරි මං කෙට්ටු වෙන්න ඕනේ කියලා. හැබැයි මම ඒක සාර්ථක කරගත්තා. ඉතින් මම තව චුට්ටක් කෙට්ටු වෙන්න ඕනේ කියලා හිතන ගමන් ඉන්නේ. අනිවාර්යයෙන්ම මම පුළුවන් විදියට වීඩියෝ එකක් හදලා ඔයාලා වෙනුවෙන් කියන්න උත්සාහ කරන්නම්. චුට්ටක් ඉවසීමෙන් ඉන්නකෝ.
මලීෂත් මට කිව්වේ පුංචි නම් හොඳටම කෙට්ටු වෙලා කියලා. එයාත් කිව්වේ මේ ගාන ඇති කියලා තමයි. ඒ වුණත් ඉතින් කෙට්ටු වෙනකොට මට නම් පුදුම සැහැල්ලුවක් මගේ ඇඟට දැනුනේ. ඒ නිසා තමයි මම හිතුවේ තව චුට්ටම චුට්ටක් කෙට්ටු වෙන්න ඕනේ කියලා. සමහර අය අහලා තිබුණා මම කෙට්ටු වෙන්න මොනවා හරි පාවිච්චි කරනවද කියලා. අනේ නැහැ, මම මේ කෙට්ටු වෙන්න හිතුවේ මගේම මහන්සියෙන්. ඉතින් මගේම මහන්සියෙන් තමයි මම මෙච්චර දුර ගමනක් ඇවිල්ලා ටිකක් හරි කෙට්ටු වෙලා ඉන්නේ. ඉතින් අද එළියට එන්නේ නැහැ කියලා හිතුවත් මලීෂ හින්දා එළියට ඇවිල්ලා හරිම සතුටින් විනෝදෙන් අපි මෙතන ලන්ච් එක අරගෙන ගෙදරට ඕන කරන බඩු ටික ගන්න ගියා. සුපුරුදු විදිහට අපි අපේ බඩු ටික ගන්න ආවේ ට්‍රයල් එකට. එක වීඩියෝ එකක මං ඔයාලට කියලා තිබුණා හැම ඉරිදම එකම විදිහේ වීඩියෝ මම අරගෙන ඉන්නේ ඔයාලටත් එපා වෙයිද දන්නේ නෑ නේද කියලා. ඒ වුණාට ඒ වීඩියෝ එකට ගොඩාක් අය කමෙන්ට් කරලා තිබුණා එහෙම නෑ කියලා. මගේ වීඩියෝ එක වගේ වුණත් බලන්නේ ගොඩක් ආසාවෙන් කියලා ගොඩාක් අය කියලා තිබුණා. ඇත්තටම ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම ගොඩාක් ආදරේ. නිවාඩුවක් හම්බුනාම අනිවාර්යයෙන්ම ඔයාලව ලස්සන තැනකට මම එක්කගෙන යන්න උත්සාහ කරන්නම්කෝ. ඉතින් මේ දවස්වල ඉතින් හැමෝම වැඩ නිසා ඉරිදා එක දවස විතරයි ඉතින් නිවාඩුවක් තියෙන්නේ. ඒ ඉරිදා එක දවස ඉතින් ඇත්තම කියනවා නම් මදි වගේ මට නම්. මොකද හස්බන්ඩ් සෙනසුරාදා රෑට ඇවිල්ලා ඉතින් කතා බහ කරලා කෑම එහෙම කාලා ගන්නකොට ඒ සෙනසුරාදා රෑ දන්නේම නැතුව ගෙවිලා යනවා. ඉරිදට මේ වගේ කඩේට යනවා, එක එක ඕන කරන දේවල් ටික ගත්තාම දවසෙන් තුන් කාලක් එතනින්ම ඉවරයි. ඊට පස්සේ වොෂ් එකක් එහෙම දාගෙන ඒගොල්ලොත් ඉතින් යන්න ලෑස්ති වෙනවා. ඉතින් ඉරිදා ඇත්තටම මදි මට නම් කාලේ. දන්නේම නැතුව දවස ගෙවිලා යන නිසා තමයි එක එක තැන්වලට මට යන්න වෙලාවක් කලාවක් නැත්තේ. මට ඔයාලට පුංචි දෙයක් කියන්න හිතුවා. මම දාන වීඩියෝස් වලට ඔයාලා මේ ලියන ආදරණීය වචන එකින් එක මම ගොඩක් ආසාවෙන් තමයි කියවන්නේ. ඒ හැම දෙයක්ම ආසාවෙන් කියවලා මට පුළුවන් විදියට කෙටියෙන් හරි මම උත්තරයක් දෙන්න තමයි උත්සාහ කරන්නේ. මට මේ වගේ ආදරණීය කමෙන්ට් ලියන ඔයාලා හැමෝටම හදවතින්ම මම ස්තුති කරනවා. මේ විදියට තමයි අපේ ආදරණීය ඉරිදාව ගත වුණේ. අපි ඉතින් හවස් වෙනකොට ගෙදර ආවා. හස්බන්ඩුයි මලේෂයි රෑටනේ පිටත් වෙන්නේ. පිටත් වෙනකන් ගොඩක් වෙලාව තියෙන නිසා අපි හැමෝම හිතුවා මූවී එකක් බලන්න. ඉතින් දැන් මූවී එකක් බලන ගමන් තමයි ඉන්නේ. ඉතින් මගේ ආදරණීය දවස මේ විදිහට තමයි ගත වෙලා ගියේ. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලා ආසාවෙන් බලන්න ඇති කියලා. අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න.